දරනු ලබන. ඒ අනුව 629න් 123 කැන්දලියද්ද පාළුව රාගම පදිංචි කරුණානායක අවන්ත ඉෂාන් සිල්වා මහත්මයා විසින් දුලීකා නිරෝෂ්මි නිරෝගී සුවය ප්‍රාර්ථනා කරන්නට කිසුක යුවෙත් මිනුලි ඔනායා කනුෂ්ක ප්‍රියසාත් ඇතුළු පවුලේ සියලු දෙනාට ආශිර්වාද කිරීමටත් ආර්.ඩී. නන්දනී මෑණියන්ට පින් අනුමෝදන් කිරීම සඳහා අරමුණු වශයෙන් තබාගෙන දායකත්වය දරනු ලබනවා. ඒ වගේම 145 නාරම්මිනිය පාර වරාගොඩ කැලණිය පදිංචි එච්.ඩී. ඇසිලි නෝනා මෑණියන් සහ දරු නම දෙනාගේ ප්‍රධානත්වය ඇතුව සෝමපාල පියාණන් මිය ගිහිල්ලා වසර 12ක් ගත වන අවස්ථාවේදී එතුමාට පින් අනුමෝදන් කරන්නට, ඒ වගේම ඒ.එල්. ආරියදාස, ඒ.එල්. විමලාවති, එච්.ටී. ලිලී නෝනා, ඩී.ජේ ධර්මසිරි, ජයන්ත කීර්තිදේව, ලුසිහාමි, රංජිත් ඉලංගකෝන්, ඇලන් නෝනා, සීලවති, ඒ.එල්. විමලදාස යන තමන්ගේ නමින් වර්ග පරම්පරාගතව මිය පරල යන්නට යෙදුණා වූ සියලුම දෙනාට පරලොව වශයෙන් පින් අනුමෝදන් කිරීම සඳහා අරමුණු වශයෙන් තබාගෙන දායකත්වය දරනු ලබන. ප්‍රථමයෙන්ම කල්පනා කරගන්න මේ දානමය පින්කම සිද්ධ කිරීමේ ආනිසංසයන් බලයන් බුද්ධාදී අටතැන් අපරිමිත ගුණ බලයෙන්, ඒ වගේම කන්ද උඩට විරාජමාන වැඩ වාසය කරන දළදා මහා වහන්සේගේ ජයශ්‍රී මහා වහන්සේගේ ආනුභාවයෙන් ගුණ බලයෙන් දායකත්වය දරන්නා වූ සියලු දෙනාටත් පවුල්වල සියලු දෙනාටත් නිදුක් නිරෝගී භාවය චිරජීවනයම උදා වේවා කියලා ප්‍රාර්ථනා කරමු.